Hi everybody, I welcome you all to Royce Teacher's YouTube channel. First of all, I thank you all for being with my channel, subscribing my channel and watching my videos. ඉතින් ඔයාලා අද නම් මගේ වීඩියෝ එකක් මුලටම බලන්නේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. එතකොට මගේ මීට කලින් වීඩියෝ එකේ මම ඔයාලට කියලා දුන්නා අතීතයේ නොකරපු එහෙම නැත්නම් සිද්ධ නොවිච්ච දෙයක් ගැන අපි ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා. අද මම ඔයාලට කියලා දෙන්නේ අතීතයේ නොකරපු නැත්නම් සිද්ධ නොවිච්ච දෙයක් ගැන ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහන්නේ කොහොමද කියලා. එතකොට අපි අතීතයේ සිද්ධ නොවිච්ච නොකරපු දෙයක් ගැන කතා කරනකොට අපි පාවිච්චි කරේ didn't. ඒක හැදුනේ did not කෙටි වෙලා didn't. එතකොට මෙතෙන්දී අපි ප්‍රශ්නයක් අහද්දී didn't එක මුලට ගන්නවා. ඉතින් ඔයා ගැන ප්‍රශ්නයක් අහනවා නම් didn't you. ඔහු ගැන ප්‍රශ්නයක් අහනවා නම් didn't he. ඇය ගැන ප්‍රශ්නයක් අහනවා නම් didn't she. අම්මා ගැන අහනවා නම් ප්‍රශ්නයක් didn't mom. එතකොට බල්ලා ගැන අහනවා නම් didn't dog. අන්න ඒ වගේ ළඟට තමයි අපි වර්තමාන කාල ක්‍රියාපදයේ ing නැතුව යොදන්නේ. දැන් ගෙදර ගිහිල්ලා බබාගෙන් අහනවා ඔයා කෑවේ නැද්ද? ඔයා කෑවේ නැද්ද? ඔයා ගැන නම් ප්‍රශ්නයක් අහන්නේ didn't you. කනවට eat. ඉතින් බලන්න කොච්චර ලේසිද didn't you eat. ඔයා කෑවේ නැද්ද? ඔයා මුකුත්ම කෑවේ නැද්ද? මුකුත්ම නම් අපි කියනවා anything. didn't you eat anything. ඔයා මුකුත්ම කෑවේ නැද්ද? අපි අහනවා ඔයා මොනවත්ම කෑවේ නැද්ද මගේ පුතේ? didn't you eat anything my son? didn't you eat anything my son? බලන්න හරිම ලේසි. අපි අහනවා ඇය ඔෆිස් ගියේ නැද්ද? අද ඇය කාර්යාලයට ගියේ නැද්ද? ඇය ගැන අහනවා නම් ප්‍රශ්නයක් didn't she. යනවට go. didn't she go to the office today? didn't she go to the office today? ඇය අද ඔෆිස් ගියේ නැද්ද? today නම් අද. ඇයි අපි දී කිව්වේ? ද එකට පස්සේ නාමපදය වවල් එකකින් පටන් ගන්නවා නම් අපි ද කියන්නේ නැහැ. ද શબ્ද කරන්නේ දී කියලා. didn't she go to the office today? අපි අහනවා කන්න මොන හරි ගෙනාවේ නැද්ද? ඔයා ගෙනාවේ නැද්ද? ඒ ටිකයි අපි ඉස්සෙල්ලා හරව ගන්න ඕනේ. ඔයා ගෙනාවේ නැද්ද? didn't you bring anything මොන හරි to eat? කන්නට to ට શબ્දයට අපි කව to දාන්නේ කියලා. මම කලින් කියලා දීලා තියෙනවා. එහෙනම් didn't you bring anything to eat? ඔයා කන්න මොනවත් ගෙනාවේ නැද්ද? didn't you bring anything to eat? ඔයා කන්න මොනවත් ගෙනාවේ නැද්ද? ඔහු ඒ ගැන මුකුත්ම කිව්වේ නැද්ද? ඔන්න බලන්න වාක්‍ය දෙකයි වගේ. ඔහු ඒ ගැන මුකුත්ම කිව්වේ නැද්ද? එහෙනම් අපි ඉස්සෙල්ලාම අහන්නේ ඔහු කිව්වේ නැද්ද? didn't he tell? didn't he tell anything මොන හරි? didn't he tell anything? ඒ ගැන නම් අපි පාවිච්චි කරන වචනයක් about ඒක it. එහෙනම් වාක්‍ය didn't he tell anything about it? ඔහු ඒ ගැන මුකුත්ම කිව්වේ නැද්ද? ඔයා මගේ කමිසේ සේදුවේ නැද්ද? ඔයා මගේ කමිසේ සේදුවේ නැද්ද? එහෙනම් ඔයා සේදුවේ නැද්ද? ඒ ටික තමයි අපි ඉස්සෙල්ලා හදා ගන්න ඕනේ. didn't you wash? didn't you wash? මොකද්ද? my shirt. very easy. didn't you wash my shirt? ඔයා මගේ කමිසේ සේදුවේ නැද්ද? ඒගොල්ලන් තාම පිටත් උනේ නැද්ද? බලන්න වචන විතරයි හොයාගන්න ඕනේ. පිටත් වෙනවට leave. එහෙනම් ඔයාලා දැන් දන්නවා ඒගොල්ලන් තාම පිටත් උනේ නැද්ද? උනන්දේ. didn't they leave? තවම නම් yet. තවම නම් වචනේ yet. didn't they leave yet? ඔවුන් තාම පිටත් උනේ නැද්ද? ඔයා ඒගොල්ලන්ට සුබ පැතුවේ නැද්ද? සුබ පතනට අපි කියනවා wish. එහෙනම් ඔයා නම් youනේ. එහෙනම් ඔයා ගැන ප්‍රශ්නයක් අහන්න didn't you wish ඔවුන්ට them? didn't you wish them? ඔයා ඒගොල්ලන්ට සුබ පැතුවේ නැද්ද? ඔයා ඒගොල්ලන්ට තෑග්ගක් දුන්නේ නැද්ද? ඔයා දුන්නේ නැද්ද තමයි අපි කලින් හදා ගන්න ඕනේ. එහෙනම් didn't you give? දෙනවට ගිව්නේ. didn't you give them ඔවුන්ට a present තෑග්ගක්? didn't you give them a present? ඔයා එයාලට තෑග්ගක් දුන්නේ නැද්ද? didn't you give them a present? ඔහු තුවාලෙට බෙහෙත් දැම්මේ නැද්ද? ඔහු තුවාලෙට බෙහෙත් දැම්මේ නැද්ද?
බෙහෙත් දානවට කියන මොන හරි දානවට අපි කියන put කියලා. බෙහෙත් දානවට නම් put medicine. තුවාලෙට අපි කියන wound. අනේ වචන ටික විතරයි ඉගෙන ගන්න තියෙන්නේ. තුවාලෙට wound. ඔහු ගැන ප්‍රශ්නයක් අහනවා නම් didn't he දානවට put. didn't he put ඔහු දැම්මේ නැද්ද? ඒ ටික තමයි අපි ඉස්සෙල්ලා හදා ගන්න ඕනේ ක්‍රියාපදේ. didn't he put මොනවාද? medicine බෙහෙත්. didn't he put medicine ඔහු බෙහෙත් දැම්මේ නැද්ද? to the wound තුවාලය. the wound to the wound තුවාලයට නැත්නම් on the wound වඩාත් හොඳයි කියන එක. didn't he put medicine on the wound. didn't he put medicine on the wound. to කියන්නත් පුළුවන් අපි කතා කරද්දී but better to say on the wound. didn't he put medicine on the wound. මත on කියන තේරුම මත. ඔයා ළමයා ගෙනාවේ නැද්ද? අපි අහනවා ළමයා ගෙනාවේ නැද්ද? ගේනවට එක්කරගෙන එනවට අපි වචනයක් තියෙනවා fetch. අපි පාවිච්චි කරන fetch. එහෙනම් ඔයා එක්කරගෙන ආවේ නැද්ද? නැත්නම් ළමයා ගෙනාවේ නැද්ද? didn't you fetch the child. didn't you fetch the child. ඔයා ළමයා ගෙනාවේ නැද්ද? අපිට දැන් මෙන්න මේක ඉස්සරහට why දාන්න පුළුවන්. එතකොට ඔයාලා දැන් කලින් වීඩියෝස් වලින් ඉගෙනගෙන තියෙනවා මේ didn't isn't ඒවා මුලට දැම්මම ඊටත් ඉස්සෙල්ලා මේ why කියන්නේ වෙනවා. why, when, where, what ඒ ඔක්කොටම ඉස්සරහට තමයි අපි ඒවා දාන්නේ. එහෙනම් ඇයි ඔයා ගෙනාවේ නැත්තේ ළමයාව? ඇයි ඔයා ගෙනාවේ නැත්තේ why didn't you fetch the child. ඇයි ඔයා ළමයාව ගෙනාවේ නැත්තේ? ඔයා ළමයාව ගෙනාවේ නැද්ද කියනව නම් didn't you fetch the child නේ. ඔයා ළමයාව ගෙනාවේ නැද්ද කියලා ඇහුවොත් didn't you fetch the child. ඇයි ඔයා ගෙනාවේ නැත්තේ කියලා ඇහුවොත් අපි කියනවා why didn't you fetch the child. why didn't you fetch the child. ඇයි ඔයා ළමයාව ගෙනාවේ නැත්තේ? ඇයි ඔයා මොලේ පාවිච්චි කරේ නැත්තේ? පාවිච්චි කරනවට අපි කියනවා use. ඇයි පාවිච්චි කරේ නැත්තේ? why didn't you use. නැත්නම් මෙහෙම කිව්වොත් ඔයා මොලේ පාවිච්චි කරේ නැද්ද? ඔයා පාවිච්චි කරේ නැද්ද නම් didn't you use. මොලේට අපි කියනවා brain. ඔයාගේ මොලේට කිව්වොත් your brain. ඔයාගේ මොලේ පාවිච්චි කරේ නැද්ද? එතකොට අපි ඉස්සෙල්ලම හදන්න ඕනේ ඔයා පාවිච්චි කරේ නැද්ද? didn't you use මොකද්ද? your brain. ඔයාගේ මොලේ. ඇයි ඔයාගේ මොලේ පාවිච්චි කරේ නැත්තේ කිව්වොත් why didn't you use your brain. ඇයි ඔයාගේ මොලේ පාවිච්චි කරේ නැත්තේ? ඇයි සාරියක් ඇඳේ නැත්තේ? එහෙනම් why didn't she wear a saree. ඇයි සාරියක් ඇඳේ නැත්තේ? බලන්න හරිම ලේසි. ඇයි ඔයා ඇත්ත කිව්වේ නැත්තේ? why didn't you tell the truth. ඇයි ඔයා ඇත්ත කිව්වේ නැත්තේ? ඇයි ඔහු දොස්තර කෙනෙක් ළඟට ගියේ නැත්තේ? එහෙනම් why didn't he go to a doctor. ඔයා කන්න මොන හරි ගෙනාවේ නැත්තේ ඇයි? අපි අහනවා ඇයි ඔයා කන්න මොන හරි ගෙනාවේ නැත්තේ ඇයි කියලාත් අහනවා අපි. why didn't you bring something to eat. නැත්නම් anything දෙකම පාවිච්චි කරන්න පුළුවන්. why didn't you bring anything to eat. ඔයා කන්න දෙයක් ගෙනාවේ නැත්තේ ඇයි? ඔයා කන්න මොන හරි ගෙනාවේ නැත්තේ ඇයි? why didn't you bring anything to eat. ඔයා කන්න මොන හරි ගෙනාවේ නැත්තේ ඇයි? ඇයි ඔහු වාහන එලවන්න පුරුදුුනේ නැත්තේ? ඇයි ඔහු වාහනයක් එලව ගන්න පුරුදුුනේ නැත්තේ? අපි අහනවා ඇයි ඔහු වාහන එලවන්න පුරුදුුනේ නැත්තේ? ඉගෙන ගන්න නනි පුරුදු වෙනවා කියන්නේ ඉගෙන ගන්නවා. ඒ ඉගෙන ගන්නවට අපි කියනවා learn. එහෙනම් why didn't he learn. ඇයි ඔහු ඉගෙන ගත්තේ නැත්තේ? මොකද්ද? to drive. වාහන එලවන්න. why didn't he learn to drive. ඇයි ඔහු වාහන එලවන්න ඉගෙන ගත්තේ නැත්තේ? why didn't he learn to drive. ඇයි ඒගොල්ලන් ළමයාව හොස්පිටල් එකට ඇතුළත් කළේ නැත්තේ? බලන්න දිග වාක්‍යයක්. ඇයි ඔවුන් ළමයාව රෝහලට ඇතුළත් කළේ නැත්තේ? ඇයි ඇතුළත් කළේ නැත්තේ ඒගොල්ලන්? why didn't they admit. කාවද? the child. why didn't they admit the child to a hospital. රෝහලකට. why didn't they admit the child to a hospital. ඇයි ඒගොල්ලන් රෝහලකට ළමයාව ඇතුළත් කරේ නැත්තේ? ඇයි ඔයා බල්ලව ගැට ගැහුවේ නැත්තේ?
ගැට ගන්නවට අපි කියනවා ටයි. අපි ටයි කියලා කියනවා අපි අර කරවටේට දාන පටිය ටයි but ටයි කියනවා ගැට ගන්නවටත්. එහෙනම් ඇයිවා ගැට ගැව්වේ නැත්තේ? Why didn't you tie the dog? බල්ලව. Why didn't you tie the dog? ඇයි ඔයා බල්ලව ගැට ගැහුවේ නැත්තේ? ඇයිවා මගේ බෑග් එක ගෙනාවේ නැත්තේ? Why didn't you bring my bag? Why didn't you bring my bag? ඇයි ඔයා මගේ බෑග් එක ගෙනාවේ නැත්තේ? ඇයි ලස්සන ඇඳුමක් ඇඳගෙන ආවේ නැත්තේ? අපි අහනවා අර බලන්නකො අර ඇඳුම. ඇයි ලස්සන ඇඳුමක් ඇඳගෙන ආවේ නැත්තේ? Why didn't she wear a nice dress? Why didn't she wear a nice dress? ඇයි එයා ලස්සන ඇඳුමක් ඇඳේ නැත්තේ? Why didn't she wear a nice dress? Nice dress. හොඳ ඇඳුමක්. ඇයි ඔයාගේ husband රැකියාවක් කරන්නේ නැත්තේ? කලේ නැත්තේ. sorry. ඇයි ඔයාගේ husband රැකියාවක් කලේ නැත්තේ? කරනවට අපි කියනවා do. Why didn't your husband do a job? Why didn't your husband do a job? අපි කියනවා ඇයි පොලිසියේ පැමිණිල්ලක් දැම්මේ නැත්තේ? ඇයි පොලිසියේ පැමිණිල්ලක් දැම්මේ නැත්තේ? ඇයි ඔයා පොලිසියේ පැමිණිල්ලක් දැම්මේ නැත්තේ? පැමිණිල්ලක් දානකොට අපි කියනවා file a complaint. File a complaint. එහෙනම් why didn't you file a police complaint? Why didn't you file a police complaint? ඇයි ඔබ පොලිසියේ පැමිණිල්ලක් දැම්මේ නැත්තේ? මං හිතනවා දැන් ඔයාලට හොඳටම තේරෙන්නේ නැති මේ වගේ වාක්‍යයක් ඔයාලට හදාගන්න ඕන වුණාම කොහොමද ඔයගලන් ඉංග්‍රීසියෙන් මේ වාක්‍ය හදාගන්න ඔයාලට අහන්න ඕනි. ඇයි ඔයා කාමරේ අතු ගෑවේ නැත්තේ? දැන් ඔයා දන්නවා. ඇයි නම් why? ඔයා ගැන ප්‍රශ්නයක් අහනවා නම් didn't you? Why didn't you? අතු ගන්නවට sweep. Why didn't you sweep? මොකද්ද? The room. කාමරය. Why didn't you sweep the room? බලන්න හරිම ලේසි. ඉතින් ඔයාලට තියෙන මේ ටික ප්‍රැක්ටිස් කරන්න. මං කියලා දෙන හැම වාක්‍යයක්ම ප්‍රැක්ටිස් කරන්න. ඔයාලා මගේ වීඩියෝස් මුලින් ඉඳලා බැලුවා නම් ඇත්තටම දැන් හොඳටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මම හිතන්නේ ගොඩක් දුරට කතා කරන්න පුළුවන්. මොකක් හරි අවබෝධයක් තියෙනවා. මේ ටික මේ විදිහට ඉගෙනගෙන ඊට පස්සේ ඔයාලා මේ විෂය ගැන ස්ටඩි කරන්න, අධ්‍යයනය කරන්න. එතකොට ඔයාලට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. මොකද මෙතනින් ඔයාලට එනවා මූලික අවබෝධයක් ඉංග්‍රීසි ගැන. කටට හුරුවක් එනවා. ඉතින් මේවා ප්‍රැක්ටිස් කරන්න. ඉතින් හොඳයි කියලා හිතෙනවා නම් අමතක කරන්න එපා, කමෙන්ට් කරන්න, ලයික් එකක් දාන්න, යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න. හරි අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් මුණ ගැහෙමු.